අයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම. ඉතින් පොලිටික්ස් බයි රොෂෙන් දිසානායක YouTube channel එක හරහා අපි බලාපොරොත්තු වෙනවා ජාතික මට්ටමින් විතර නෙමෙයි ගෝලීය මට්ටමින් දේශපාලනය කියන්නේ මොකද්ද? දේශපාලනයයි අපේ ජීවිතේට මෙච්චර වැදගත් වෙන්නේ. මිනිස්සු කොහොමද දේශපාලනික වෙන්නේ? ඊට අදාළ දේශපාලනික කරුණු කාරණා වගේම ජාත්‍යන්තර සම්බන්ධතා කියන්නේ මොකද්ද? එතකොට ජාත්‍යන්තර සම්බන්ධතා හරහා රටවල් පාලනය වෙන්නේ කොහොමද? රටවල් කොහොමද මිත්‍රත්වයෙන් ඉස්සරහට ගමන් කරන්නේ? අන්න ඒ වගේ කරුණු කාරණා සහ මේ අපි කියනවා ඉංග්‍රීසි වලින් ග්ලෝබල් ඇෆෙයාර්ස් කියලා. කියන්නේ ගෝලීය සම්බන්ධතා මේ මුළු ලෝකෙම දේශපාලනිකවත් සමාජ මට්ටමනොත් ආර්ථිකයනොත් දැන් සම්බන්ධ වෙලා තියෙන වර්තමානයේ ලෝකෙ ගත්තම. ඉතින් ඊට අදාළ කරුණු කාරණා වගේ දේවල් සහ මේ ඉතිහාසයේ මේ ලෝකේ දේශපාලනිකවත් සමාජ වශයෙන්ුත් ආර්ථික වශයෙන්ුත් සංස්කෘතික වශයෙන්ුත් විශේෂයෙන්ම විශාල පෙරලිකාර සිදුවීම් වෙලා තියෙනවා මේ ඉතිහාසයේ ලෝකෙ අධ්‍යයනය කරද්දී අපේ රටේ විශේෂයෙන්ම සෑහෙන ප්‍රමාණයක සිද්ධි ප්‍රමාණයක් අපිට ඉගෙන ගන්න තියෙනවා සාකච්ඡා කරන්න තියෙනවා ඉස්සරහට. ඉතින් මේ හැමදේම මේ පුළුල් පරාසයක මේ විහිදිච්ච මේ දැනුම ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න මේ විදිහේ වැඩක් පටන් ගන්න මම හිතුවා. ඉතින් මමත් තාම ඉගෙන ගන්නවා. ඉතින් මේ ජීවිතේ කියන දේ ගත්තම සහෝදරවරුනි මේ අපිට කවදාවත් කිසිම දෙයක් ඉගෙනගෙන ඉවර කරන්න කියලා බෑ. මම විශ්වාස කරන විදිහට කිසිම විෂයක් අපිට ඉගෙනගෙන ඉවර කරන්න බෑ. ඒ තරම් මේ ලෝකේ තියෙන හැම විෂයක්ම ගැඹුරුයි. ඉතින් මම දන්න දේවල් මම ඔබත් එක්ක බෙදා ගන්න. ඒ වගේම මම ඔබෙනුත් බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලොත් කැමති දේවල් ඔයගොල්ලෝගේ ඉන්ටරෙස්ට් මේ කරුණු කාරණා සම්බන්ධව ඉදිරිපත් කරන්න අපි ඒවත් අධ්‍යයනය කරලා ඒවට හොඳ මේ වැඩසටහන් ටිකක් ඉස්සරහට අරගෙන එමු. ඉතින් අපි බලමු ඉස්සරහට අපිට මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් අද දවසේ මම තෝරගත්ත මාතෘකාව තමයි ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණයේ ව්‍යවස්ථානුකූලවාදය කියන මාතෘකාව. ඉතින් මේ ව්‍යවස්ථානුකූලවාදය කියන මාතෘකාවට යන්න කලින් මේ ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණය කියන්නේ මොකද්ද? ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ මොකද්ද කියලා අපි පොඩ්ඩක් එකටම තේරුම් ගමු. දැන් මේ සාමාන්‍යයෙන් උදේට අපි ටීවී එකක් දාලා ඕනම නාලිකාවක් දාපුවාම අපි දකිනවා මේ ප්‍රවෘත්ති පත්තරවල ප්‍රවෘත්ති කියවනවා නාලිකාවල ඉන්න මාධ්‍යවේදියෝ. ඒගොල්ලෝ උදේ ඉඳන්ම ගොඩාක් වෙලාවට ඒගොල්ලෝගේ කටින් හැමදාම ප්‍රජාතන්ත්‍රවාදී කියන වචනේ කියවෙනවා. සාමාන්‍යයෙන් දවසේ ඕනම වෙලාවක යම්කිසි නාලිකාවක ඕනම නාලිකාවක හරි නැත්නම් පත්තරයක හරි නැත්නම් අන්තර්ජාලයේ හරි මේ ප්‍රජාතන්ත්‍රවාදී කියන වචනේ හැමතැනම ගැබ් වෙලා තිනවා. ඒකෙන් අපිට ගැලවිලා යන්න බෑ. හැමතැනම තියෙනවා. ඒතර අපි වික්‍රම තේරුම් ගන්න ඕන මේ මොකද්ද මේ ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ? ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ සහෝදරවරුනි ප්‍රජාව විසින් ප්‍රජාව පාලනය කිරීම. ඊට වඩා සරල කරොත් ඔය කාරණාව ජනතාව විසින් ජනතාව පාලනය කරනවා වගේ සරල තැනකට අපිට ඕක අරන් එන්න පුළුවන්. ප්‍රජාතන්ත්‍රවාදී කියන දේ. එහෙම නැත්තම් ඕක අපිට තව ටිකක් අපි ලේසි කරගත්තොත් බහුතර ජනතාවගේ පොදු එකඟතාවයක් මත නැත්තම් මේ ජනතාවගේ පොදු එකඟතාවයක් මත ප්‍රජාවගේ පොදු එකඟතාවයක් සාමූහිකත්වයක් මත ගොඩනැගිච්ච පාලන තන්ත්‍රයකට අපි කියනවා ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් කියලා. ප්‍රජාතන්ත්‍රවාදී පාලන තන්ත්‍රයක් කියලා අපි කියනවා. දැන් එතකොට ඔය ප්‍රජාතන්ත්‍රවාදී කියන එක ඇස්සේ සමානාත්මතාවය, නිදහස, සාධාරණත්වය, මූලික අයිතිවාසිකම් වගේ දේවල් මිනිස්යන්ගේ ඒ දේවල් ප්‍රධාන මේ වටිනාකම් වෙනවා ප්‍රජාතන්ත්‍රවාදය ඇස්සේ. ලෝකේ රටවල් වල අපි ප්‍රජාතන්ත්‍රවාදී කියන දේ අධ්‍යයනය කරද්දී ඒ මම අර කිව්ව කරුණු කාරණා
සමානාත්මතාවය, සාධාරණත්වය, නිදහස වගේ දේවල් ප්‍රධාන වටිනාකම් වෙනවා. ඒවා තමයි ප්‍රධානම අංග ප්‍රජාතන්ත්‍රවාදී. ඒ අංග නැහැ කියන්නේ ඒක ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක්වත් ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍යයක්වත් වෙන්නේ නැහැ කවදාවත්. ඉතින් මේ ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණය කියන දේ අපි ගත්තම ඔකට ව්‍යවස්ථානුකූලවාදය, මහජන පරමාධිපත්‍ය, බලතල බෙදීම, සංවරණ හා තුලන, ඊට පස්සේ නීති ආධිපත්‍ය, මානව අයිතිවාසිකම්, ඔකට තව එනවා සීමිත ආණ්ඩුව, නිදහස සාධාරණ මැතිවරණ. මේ දේවල් ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණයේ ප්‍රධානම ගුණාංග විදියට අපි මේ දේශපාලන විද්‍යාව තුළ ඉගෙන ගන්නවා. මොනවාද මම දැන් ආයි කියන්න ඔයාලට මතක තියාගන්න ලේසි වෙන්න. ව්‍යවස්ථානුකූලවාදය, මහජන පරමාධිපත්‍ය, ඊට පස්සේ බලතල බෙදීම, සංවරණ හා තුලන, ඊට පස්සේ එනවා නීති ආධිපත්‍ය එනවා, තව එනවා සීමිත ආණ්ඩුව, නිදහස සාධාරණ මැතිවරණ, මානව අයිතිවාසිකම් වගේ ප්‍රධාන ඔය මම කිව්ව ප්‍රධාන කරුණු කාරණා ටික තමයි ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණයේ ප්‍රධානම ගුණාංග, ප්‍රධානම අංග විදියට අපි සාමාන්‍යයෙන් මේ දේශපාලනය සහ මේ විශේෂයෙන් මේ ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණය කියන දේ කතා කරද්දී සාකච්ඡාවට ලක් කරද්දී කතා කරන ප්‍රධානම අංග. ඉතින් අද අපි මේ වැඩසටහනේ ප්‍රධාන මාතෘකාව වෙන මේ ව්‍යවස්ථානුකූලවාදී කියන්නේ මොකද්ද? මොකද්ද මේ කන්ස්ටිටියුෂනලිසම් කියන දේ ගැන අපි අධ්‍යයනය කරනවා. ව්‍යවස්ථානුකූලවාදී කියන මාතෘකාව කතා කරද්දී අපිට අමතක කරන්න බැරි ලොකු කියමනක් තියෙනවා. මේක 19 වෙනි සියවසේ මහා බ්‍රිතාන්‍යයේ ජීවත් වෙච්ච නීතිවේදියෙක් විදියට වගේම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා විශේෂඥවරයෙක් විදියට වැඩ කරපු A.V. ඩයිසි නැත්නම් ඇල්බර්ට් වේන් ඩයිසි කියන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා විශේෂඥවරයා අපිට කියලා දෙනවා රාජ්‍යයේ ස්වාධිපති බලය බෙදා හැරීම විදහා දක්වන සියලුම වක්‍ර හා ඍජු නීති අඩංගු ලියවිල්ල ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කියලා මේ A.V. ඩයිසි කියන ආණ්ඩුක්‍රම විශේෂඥවරයා අපිට උගන්වනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් කියන්නේ රටක මූලික නීතිය කියලා අපි ඉගෙන ගන්නවා. රටක මූලික නීතිය. ඒ වචනේ හොඳට මතක තියාගන්න අපිට වටිනවා. රටක මූලික නීතිය. මූලික නීතිය තමයි ඕනම රටක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. ඒක තමයි බලවත්ම පොත. ඇත්තරම යොත් රටක තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තියෙන රටක තියෙන බලවත්ම පොත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. එතකොට ඒක අභිබවා යන්න කිසිම කෙනෙක් හෝ කිසිම දෙයක් නැහැ. බලවත්ම දේ තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. ඒ අභිබවා යාමට කිසිවෙකුට නොහැක. මහජන බලය සහ මේ මහජන ආයතන, ජනතාවට අයිති ආයතන සම්බන්ධව සියලුම කරුණු කාරණා මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ASCII අඩංගු වෙලා තියෙනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ අඩංගු වෙලා. වෙනස් වෙන සමාජයට, ඒ කියන්නේ මේ ලෝකෙ ගත්තම, මේ සමාජය ගත්තම විශේෂයෙන් සංස්කෘතික වශයෙන්, සමාජීය වශයෙන්, දේශපාලනික වශයෙන්, ආර්ථිකම වශයෙන් වෙනස් වෙන සමාජයක් තියෙන්නේ. හැම තප්පරෙන් තප්පරේ මේ සමාජයේ යාවත් කාලීන සමාජයක් වෙනවා. කලින් පැයදී තිබ්බ සමාජය නෙමෙයි ඊළඟ පැයදී මේ ලෝකෙ තියෙන්නේ. විශේෂයෙන් ඒක අපිට පාරට බැස්සම දකින්න පුළුවන්. මම මේ මොකද්ද කියන්නේ කියලා ඔබට තේරෙයි. ඔබ ප්‍රායෝගික ජීවිතය හරියට අධ්‍යයනය කරගෙන ජීවත් වෙනවා. ඉතින් මේ වෙනස් වෙන සමාජයට ගැලපෙන්නෙම ඊටමත් යාවත් කාලීන වෙච්ච මිනිස්සුන්ගේ අයිතිවාසිකම් සහ නිදහස මුල් තැනට යොදා ගැනීමෙන් ඒවා ආරක්ෂා කරමින් පවතින ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් ජනතාවට හිතකර ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේ මිනිස්සුන්ගේ මේ අයිතිවාසිකම්, නිදහස, මිනිස්සුන්ගේ ජීවිතයේ සතුට මේ හැම දෙයක්ම ආරක්ෂා කරන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව
තුල මේ පවතින ව්‍යවස්ථානුකූල වාදය ඇත්තටම ආරම්භ වෙන්නේ මහා බ්‍රිතාන්‍යයෙන්. කෙටිම කිව්වොත් එංගලන්තයෙන් තමයි පටන් ගත්තේ. ප්‍රශ්නයක් කියන්නේ කවුද මේ ව්‍යවස්ථානුකූල වාදය ගෙනාවේ එංගලන්තෙට? එංගලන්තෙන් එකපාර මේ ව්‍යවස්ථානුකූල වාදය කියන දේ මේ එළියට මතු වුණාද වගේ සමාජයෙන් මතු වුණාද කියලා වගේත් අපිට කෙනෙක්ට හිතෙන්න පුළුවන් නෑ. ව්‍යවස්ථානුකූල වාදයේ පියා විදියට අපි අඳුනගන්නේ 17 වෙනි සියවසේ මහා බ්‍රිතාන්‍යයේ ජීවත් වෙච්ච ශ්‍රේෂ්ඨ දාර්ශනිකයෙක් වගේම දේශපාලනික කරුණු ගොඩක් ඉස්සරහට අරගෙන ආපු දාර්ශනිකයෙක් වගේම වෛද්‍යවරයෙක් වෙච්ච ජෝන් ලොක් කියන දාර්ශනිකයා තමයි මේ ව්‍යවස්ථානුකූලවාදී පියා කියලා අපි දේශපාලන විද්‍යාව තුළ ඉගෙන ගන්න සහ හඳුන්වන්නේ. මේ ජෝන් ලොක් ගෙනාවු ව්‍යවස්ථානුකූලවාදය අද ලෝකේ රටවල් ගත්තම විශේෂයෙන්ම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් පවතින රටවල් වල මේ ජෝන් ලොක් මහන්සිලා ඉස්සරහට ගෙනාවු මේ ව්‍යවස්ථානුකූලවාදය අති විශාල ලෙස මේ පිළි අරගෙන තියෙන ගොඩාක් රාජ්‍යයන් විසින් වර්තමාන ලෝකයේ වෙද්දී. ඉතින් මේ අපි කතා කරන ව්‍යවස්ථානුකූලවාදය ලිබරල් වාදයේත් ඒ කියන්නේ මේ ලිබරල් කියන වචනේ ගත්තාම එතන තියෙන නිදහස කියන දේ ලිබරල් වාදය කියන්නේ ලෝකේ තියෙන ප්‍රධානම දේශපාලන මතවාදයක්. අදටත් ලෝකේ රටවල් රාශියක් වගේම මිනිස්සු ඉතාමත් ආදරෙන් වැළඳගත්ත දේශපාලන මතවාදය තමයි ලිබරල් වාදය කියන්නේ. ඉතින් ලිබරල් වාදයේ ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදයේ මේ මත දෙකේම ප්‍රධාන වටිනාකමක් විදියට ව්‍යවස්ථානුකූලවාදය ගැබ් වෙලා තියෙනවා මේ මතවාද දෙකේම වර්තමානයේ වෙද්දී. අපි මේ කතා කරන ව්‍යවස්ථානුකූලවාදයේ ප්‍රධාන මේ කොටස් දෙකක් තියෙනවා. ඇත්තටම අපිට කතා කරන්න ඕන ව්‍යවස්ථානුකූලවාදය අපිට ප්‍රධාන අර්ථ දෙකකට බෙදලා කතා කරන්න පුළුවන්. ඕක අපි බෙදනවා පටු අර්ථය සහ පුළුල් අර්ථය කියලා. ව්‍යවස්ථානුකූලවාදය කියන සංකල්පය අපිට හරි මේ පටු අර්ථයක් විදියට පොඩි පුංචි අර්ථයක් විදියට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් තවත් විශාල අර්ථයක් විදියට අපිට ගන්නත් පුළුවන් මේ ව්‍යවස්ථානුකූලවාදය කියන එක. මොකද්ද මේ ව්‍යවස්ථානුකූලවාදයේ තියෙන පටු අර්ථය? හුදෙක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක පැවැත්ම මගින් ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුවක් පවත්වාගෙන යනවා කියන එක තමයි අපි මේ ව්‍යවස්ථානුකූලවාදී පටු අර්ථයෙන් හඳුනගන්නේ. ඒ කියන්නේ හුදෙක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තියෙනවා. ඒම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තියෙන හින්දා රටේ ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුවක් නැත්නම් ජනතාවාදී ආණ්ඩුවක් ජනතාවට හිතකර ආණ්ඩුවක් තියෙනවා කියලා අපි විග්‍රහ කරගන්න ඕකේ පටු අර්ථයෙන්. හැබැයි ওই පටු අර්ථය පුළුල් අර්ථයේ දෙද්දි ඔය වඩා සෑහෙන වෙනස් වෙනවා. එහෙම වෙනස් වෙන්න ප්‍රධානම හේතුව තමයි ඕනම රටක හුදෙක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් පැවතුණයි කියලා ඒකේ අදහස් වෙන්නේ නැහැ ඒක ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුවක් කියලා. නැත්නම් ඒක ජනතාවාදී ආණ්ඩුවක් ජනතාවට හිතවත් ආණ්ඩුවක් කියලා ඒකෙන් ගම්‍යමාන වෙන්නේ නැහැ. හුදෙක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක පැවැත්මක් ඒකට බලපාන්නේ නැහැ ඇත්තම. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් පවතින්න ඕන නමුත් ඊට වඩා වෙනස් විදිහකට. ඒක තමයි පුළුල් අර්ථයෙන් කතා කරන්නේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක පැවැත්ම මගින් ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුවක් අපිට කරන්න බැරි නම් කොහොමද මේ අව්‍යවස්ථානුකූලවාදී කියන එක මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් මගින් ආරක්ෂා වෙන්නේ? ඒක වෙන්නේ මෙහෙමයි. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තියෙන එක වටිනවා. හැබැයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තියෙන්න ඕනේ ආණ්ඩුවේ බලයේ සීමාවට ලක් වෙන ආකාරයට තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තියෙන්න ඕන. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් හොඳට හදලා ලස්සනට මෙහෙම තිබ්බට පැත්තකින් වැඩක් නැහැ. ඒ ආණ්ඩුව පීඩාකාරී ආණ්ඩුවක් නා. ඒ ආණ්ඩුව ජනතාවගේ අපි තේර භාෂාවෙන් කිව්වොත් ජනතාවගේ ලේවුරා බොනවා නම් මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවකුත් තියෙද්දි ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් තේරුමක් නැහැ අතට. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තියෙන්න ඕන ආණ්ඩුවේ බලය සීමා වෙන ආකාරයට. ආණ්ඩුවේ බලය නීති ආධිපත්‍ය ඉස්සරහා සංවරණය වෙලා ආණ්ඩුව කියන්නේ ඒ ආණ්ඩුව කියන ඒ රෙජිම් එක නීතියට යටින් ඉන්නවනම් හැම වෙලෙම අන්න එතනදී ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඉතාමත් ශක්තිමත් සහ සුපිරි මොඩල් එකේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක්.
ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් වෙන්න ඕනෙම ඒක ආණ්ඩුවේ බලය යටපත් කරන්න ඕන. ආණ්ඩුවට හිතන දේවල් කරන්න දෙනවා නම් ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුලින් ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ආණ්ඩුවට හිතන දේවල් කරන්න පුළුවන් නම් ජනතාව පීඩාකාරී ලෙස පාලනය කරන්න පුළුවන් නම් ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් තේරුමක් නැහැ. එතකොට ඒක අර පටු අර්ථයට යන ව්‍යවස්ථානුකූලවාදී කියන දේ ඇතුලේ මේක මේ පුළුල් අර්ථයට යනවා නම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පවතින්න ඕන අන්න අර විදියට පවර්ෆුල් තැනක තියෙන්න ඕන. ආණ්ඩුවේ බලය සීමා කරන තැනක ආණ්ඩුව වැරද්දක් කරොත් ඒ වැරද්දට ආණ්ඩුවේ කවුරු හෝ වේවා ඒ වැරද්ද කරන පුද්ගලෙක්ට හොයවා සම්පූර්ණ ආණ්ඩුවට හොයවා නීතිය ඉස්සරහා දන ගහන්න පුළුවන් විදියට මූලික නීතිය නොහොත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තියෙනවනම් අන්න එතකොට ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඉතාමත් වටිනා ඒ වගේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තමයි හැම රටටම ඕනේ. ඉතින් මේ ව්‍යවස්ථානුකූලවාදී කියන එක පුළුල් අර්ථයකින් බලද්දී අපි තේරුම් ගන්න ඕනේ ව්‍යවස්ථානුකූලවාදී කියන්නේ ආණ්ඩු බලය එක තැනකට ඒකරාශී වීම වැළැක්වීමට භාවිතා කරන මේ අභ්‍යන්තර හෝ බාහිර උපක්‍රමයක් විදිහට තමයි අපි මේ ව්‍යවස්ථානුකූලවාදී කියන එක තේරුම් ගන්න ඕන. ආණ්ඩු බලය එක තැනකට ඒකරාශී වෙනවා නම් ඒක ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් වෙන්නේ නැහැ. ඒක නිර්ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් වෙනවා. ඒකාධිපති පාලනයක් වෙනවා. ඒක නිකන් හරියට නිකන් ෆැසිස්ට්වාදී වර්ධන මේ වගේ වැඩක් තමයි එතකොට වෙන්නේ. එහෙම තේරුමක් නැහැ. ඒකාධිපති පාලනයක් හෝ නිර්ප්‍රජාතන්ත්‍රවාදී පාලනයකට යන්න නම් අපිට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් නිර්මාණය කරලා තියෙන එකත් අපරාධයි. එතන ව්‍යවස්ථානුකූලවාදයක් අපිට කවදාවත් දෙක ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ව්‍යවස්ථානුකූලවාදය ආරක්ෂා වෙන්නෙම එතන අර පටු අර්ථයෙන් මිදිලා අපි පුළුල් අර්ථයට යද්දි අපි තේරුම් ගන්න තමයි ඒක ආණ්ඩුවේ බලය යටපත් කරනවා ආණ්ඩුවේ බලය ඒකරාශී වෙන එක නවත්තනවා ඒ වෙනුවෙන් භාවිතා කරන අභ්‍යන්තර හෝ බාහිර උපක්‍රමයක් විදිහට තමයි අපි මේ ව්‍යවස්ථානුකූලවාදය කියන දේ තේරුම් ගන්න ඕන. එතනදී ජනතාවට හම්බෙන ප්‍රධානම දේ තමයි පුද්ගල නිදහස. පුද්ගල නිදහස ආරක්ෂා වෙනවා අර විදියට පීඩාකාරී ලෙස හැසිරෙන්න යන ආණ්ඩුවක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් යටපත් කරද්දී. එතකොට පීඩාකාරී විදියට ආණ්ඩුවට හැසිරෙන්න බෑනේ. හොඳ අර වගේ ශක්තිමත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තියෙදි. ඒතර ව්‍යවස්ථානුකූලවාදී කියන දේ ආරක්ෂා වෙනවා වගේම ඒ හරහා ප්‍රධාන වශයෙන් වෙන දේ තමයි ජනතාවගේ පුරවැසියන්ගේ ඒ රටේ පුරවැසියන්ගේ පුද්ගල නිදහස ආරක්ෂා වෙනවා. ඒ තුල සමානාත්මතාවය සාධාරණත්වය කියන සංකල්පත් ඒ හරහාම වර්ධනය වෙනවා. ඒවල අතුරු ප්‍රතිඵල විදියට. ආණ්ඩුක්‍රමයේ ව්‍යවස්ථාව කවුරු හරි කඩ කරනවා නම් ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අතරම දුර්වලයි කියලා අපි ඉගෙන ගන්නනේ දැන්. ඉතින් ඕකට හොඳ උදාහරණයක් තියෙනවා අපේ රටේ දේශපාලන ඉතිහාසය අධ්‍යයනය කරද්දී මේ උදාහරණය හරියටම ගැලවෙනවා. මම හිතුවා සහෝදරවරුත් එක්ක මේ උදාහරණය බෙදාගත්තොත් ඉතාමත් වටිනවා කියලා. ඉතින් ඔබට මතක ඇති 1987 අවුරුද්දේ අපේ රටේ 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය වෙනවා. ඉතින් එතනදී ලංකාවේ පළාත් සභා ක්‍රමයක් ඇති වෙනවා. ඒක ඉතාමත් ගැඹුරු පාඩමක්. ඒ ගැන කතා කරන්න කිව්ව දවසක් ඉතර අපිට කතා කරන්න පුළුවන්. ඉතින් මේ උතුරු නැගෙනහිර ආණ්ඩුකාරවරයා විදියට මේ වර්ධරාජා පෙරුමාල් කියන පුද්ගලයා පත් වෙනවා. ඉතින් මේ වර්ධරාජා පෙරුමාල් තුන හරි අමුතු වැඩක් කරන අපේ රටේ දේශපාලන ඉතිහාසයේ හරි අමුතු වැඩක්. ඉතාමත් මේ ඒ වැඩේ ඉච්චර ලස්සන වැඩකුත් නෙමේ. ওই වර්ධරාජා පෙරුමාල් කියන ආණ්ඩුකාරවරයා සිංහ කොඩිය පාතට දාලා ඊලාම් කොඩිය උස්සලා යම්කිසි මේ පෙරලිකාර වැඩක් උතුරු නැගෙනහිර කරන්න යනවා. මේ වර්ධරාජා පෙරුමාල් කියන්නේ ඊලාම් ජනතා විප්ලවවාදී විමුක්ති පෙරමුණේ නිර්මාතෘවරයා. ඉතින් මෙයා මේ විදිහට මේ ලංකාවේ සිංහ කොඩිය පාතට දාලා ඊළාම් කොඩියක් උස්සලා උතුරු නැගෙනහිර වෙනම රාජ්‍යයක් හදන්න මෙයා පොඩි විප්ලවකාරී අඩියක් ඉස්සරහට තියෙනවා. නමුත් ඒවකට තිබ්බු ආණ්ඩුවත් එක්ක ඒක කරන්න බැරුව යනවා. නමුත් ඒ ක්‍රියාව සම්පූර්ණ වැරදි. ඉතින් එහෙම වුණා නම් අද ඔබයි මායි
මම එක තැනක එන්න පුළුවන් මේ වීඩියෝ එක බලන ඔයාලා තවත් රටක වෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මේ අපේ රට රාජ්‍යයන් දෙකකට බෙදෙන්න ඉඩ ගියා. නමුත් ඒ වැඩි සාර්ථකුනේ නැත. ඉතින් ඊට පස්සේ ඔය වැරද්ද හරි ගැස්සන්න අපේ රටට අලුත් සංශෝධනයක් වෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට 14 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය කියලා. ඉතින් ওই 14 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයෙන් ඕක වෙනස් කරනවා. වෙනස් කරන්නේ මෙන්න මෙහෙම. මේ තියෙන්නේ අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. 1978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. මෙන්න මේ පොතේ තියෙනවා කොහොමද මේ වැරද්ද හරි ගැස්සුවේ කියලා. ඉතින් 14 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ මේ වරදරාජා පෙරුමාල් විසින් මේ කරපු මේ අලුත් රාජ්‍යයක් හදන්න ගියපු මේ විප්ලවකාරී වැඩේ මේගොල්ලෝ 14 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය වෙනස් කරන මෙන්න මේ ආකාරයට. ඒගොල්ලෝ ගේනවා ඒවකට හිටපු ආණ්ඩුව ගේනවා පාර්ලිමේන්තු දියුරුම කියලා එකක්. ඒ පාර්ලිමේන්තු දියුරුමෙන් එන්නේ අර කලින් කරපු වරදරාජ පෙරුමාල්ගේ වැරද්ද ඒගොල්ලෝ නිවැරදි කරනවා අලුත් ප්‍රතිඥාවක් කරා. අන්නේ ප්‍රතිඥාව මම දැන් ඔබට කියවන්න. ඒකේ තියෙන මෙන්න මේ වගේ. හිස් තැනක් වන මම හිස් තැනක් දූරේ කාර්යසා කාර්යය ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට සහ නීතියට අනුකූලව අවංකව ඉටු කරන බවටද ශ්‍රී ලංකා ජනරජයට පක්ෂපාත වන බවටද මාගේ උපරිම ශක්ති ප්‍රමාණය ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ආරක්ෂා කොට අනුගමනය කරන බවටද ගෞරව බහුමානයේ යුක්තව ප්‍රකාශ කොට ප්‍රතිඥා දෙමි. අලේරක් දියුරුම් දෙමි. ඉතින් මේ විදිහට තමයි මේ අර 13 වුණ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් වෙච්ච වැරද්ද හැදුවේ. මෙතනින් පස්සේ කාටවත් වෙනම රාජ්‍යයක් බිහි කරන්නවත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කඩ කරන්නවත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ අඩුපාඩු වලින් රිංගල යන්නවත් බැරි විදිහට මේගොල්ලෝ මේ වගේ දියුරුමක් දානවා පාර්ලිමේන්තුව තේරිපත් වෙන හැම සමාජිකයෙක්ටම. ඉතින් මේ තුලින් වෙන්නේ අරම අපි කතා කරපු මේ ව්‍යවස්ථානුකූලවාදය තවත් ආරක්ෂා වෙනවා. මොකද ආණ්ඩුවේ හෝ ආණ්ඩුව නොවන පක්ෂයේ හෝ පාර්ලිමේන්තුව අදාළ කිසිම කෙනෙක්ට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කඩන්න බැරි වෙනවා මෙන්න මේ වගේ අලුත් ප්‍රතිසංස්කරණ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අරගෙන එද්දී. ඉතින් ඒ මගින් අර අපි කතා කරන ප්‍රධාන මාතෘකාව වෙන ව්‍යවස්ථානුකූලවාදය තමයි හරි ලස්සනට ආරක්ෂා වෙනවා. ඉතින් වර්තමාන ලෝකයේ වෙද්දී මේ ව්‍යවස්ථානුකූලවාදය කියන මාතෘකාව තුළ විශේෂයෙන්ම ওই බලතල බෙදීම කියන සංකල්පයත් අරගෙන 1789 ඉඳන් ක්‍රියාත්මක වෙන ඇමරිකානු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඊට පස්සේ 1958 ඉඳලා ක්‍රියාත්මක වෙන ප්‍රංශයේ පස්වන සමූහාණ්ඩු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඒ වගේම බ්‍රිතාන්‍ය ඇත්තම කිව්වොත් ඒක ඊළඟ ප්‍රධානම කාරණාව ඒකත් මම පැහැදිලි කරන්නම්. බ්‍රිතාන්‍ය කියන රාජ්‍යයේ ලිඛිත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් නැහැ සහෝදරවරුනි. ලිඛිත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් නැහැ. මොකද බ්‍රිතාන්‍ය කියන රාජ්‍ය වටා කේන්ද්‍රගත වෙච්ච එක ස්ථානයක් තියෙනවා. ඒක තමයි බ්‍රිතාන්‍ය රජ පෙළපත. ඉතින් බ්‍රිතාන්‍ය ඒ කාලේ ඉඳන්ම ඇවිල්ලා තියෙන රජ පෙළපතක් කරා. ඉතින් බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව සකස් වෙන්නෙම හුදෙක් ලියවිච්ච ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවකින් නෙමෙයි. බ්‍රිතාන්‍යයේ තියෙන රීති පද්ධතියක් ප්‍රතිපත්ති පද්ධතියක් ඒ වලින් හදිච්ච යම්කිසි රීතිමය වාතාවරණයක් තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක ස්වරූපයෙන් බ්‍රිතාන්‍ය ක්‍රියාත්මක වෙන්නේ. නමුත් බ්‍රිතාන්‍ය කියන්නේ අර එහෙම හැදිච්ච වපසරිය වටේ ව්‍යවස්ථානුකූලවාදී ආරක්ෂා කරගෙන තියෙන රාජ්‍යයක්. ඒගොල්ලන්ට ලිඛිත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් නැති වුණත් සංස්කෘතීන් රීති පද්ධතියක් ප්‍රතිපත්ති මත ඒගොල්ලෝ ක්‍රියාත්මක වුණත් ඒගොල්ලෝ අර ව්‍යවස්ථානුකූලවාදී කියන සංකල්පය ඉතාමත් ලස්සනට ආරක්ෂා කරගෙන මේ යන රාජ්‍යයක් විදිහට ලෝකයේ පිළි අරගෙන තියෙනවා. ඉතින් මේ ඇමරිකානු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 1789 සිට ඇත්තටම 1787 තමයි මේ ඇමරිකානු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ලියවෙන්නේ. ඉතින් ඇමරිකානු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පියා කියලා හඳුන්වන ජේම්ස් මැඩිසන් නොහොත් ඇමරිකා එක්සත් ජනපදයේ 4 වන විධායක ජනාධිපතිවරයා
මේ විදිහට පවසන එක මොහොතක ව්‍යවස්ථාදායක හා අධිකරණ බලතල එක් අයෙකුට හෝ එක් කණ්ඩායමක් වටා ඒකරාශී වීම හෝ පැවතීම ක්‍රූර ආණ්ඩුවක ලක්ෂණයක් කියලා මේ ඇමරිකානු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පියා කියලා අපි හඳුන්වන ජේම්ස් මැඩිසන් 4 වන විධායක ජනාධිපතිවරයා අපිට පවසනවා. ඒකට හේතුව ව්‍යවස්ථාදායකය කියන්නේ රටක නීති සම්පාදනය කරන තැන. නීති සම්පාදනය කරන තැන ව්‍යවස්ථාදායකයෙ වෙද්දී ඒ සම්පාදනය කරන නීති විනිශ්චය කරන තැන තමයි අධිකරණය කියන්නේ. අධිකරණ බලතල අපි අධිකරණ බලතල කියලා අපි කතා කරනවා වෙනම. අධිකරණය කියන්නේ. අතන ව්‍යවස්ථාදායක බලතලයි. ඒ කියන්නේ නීති නිර්මාණය කරන තැනයි. නීති විනිශ්චයන තැන එකම එකෙනෙක්ට හෝ එකම කණ්ඩායමකට ගියාම ඒගොල්ලන්ට කැමති නීති හදන්නත් පුළුවන්. හදලා ඒගොල්ලන්ට මේවා විනිශ්චය කරගන්නත් පුළුවන්. වෙන කාටවත් විනිශ්චය කරන්නත් බෑ. ඕන කෙනෙක්ට ඒවා කතා බහ කරන්න එළි විනිශ්චය කරන්න පුළුවන්. නමුත් නීතිමය රාමුවක් අස්සේ විනිශ්චය කරන්න බෑ. මොකද බලය තියෙන්නේ එක් කණ්ඩායමකට නැත්නම් එක් පුද්ගලයෙක්ට. ඉතින් ඒක ක්‍රූර ආණ්ඩුවක ලක්ෂණයක් කියලා මේ ජේම්ස් මැඩිසන් කියන ඇමරිකා එක්සත් ජනපදයේ 4 වන විධායක ජනාධිපතිවරයා නැතහොත් මේ ව්‍යවස්ථාව සම්පාදනය කරන්න දායක වෙච්ච ප්‍රධානම චරිතය වෙච්ච ඔහු පවසනවා. ඉතින් ව්‍යවස්ථානුකූලවාදයේ කොහොමදත් ආරක්ෂා වෙන්නේ ව්‍යවස්ථාදායක බලතලයි අධිකරණ බලතලයි කණ්ඩායමකට ගියොත්. ඉතින් සහෝදරවරුනි මේ ව්‍යවස්ථානුකූලවාදය ගැන අපි දැන් පුළුල් සාකච්ඡාවක් මුලින් ඉඳන් හිමීට පීවරෙන් පීවර කරා. ඉතින් මේ ව්‍යවස්ථානුකූලවාදය ගැන මං හිතන්නේ තවදුරටත් කතා කරන්න සෑහෙන කරුණු කාරණා තියෙනවා. නමුත් ව්‍යවස්ථානුකූලවාදී කියන වචනේවත් අහලා නැති නැත්තම් ව්‍යවස්ථානුකූලවාදී කියන දේ ගැන යම් කිසි හෝ අදහසක් තිබ්බ නැති ඕනම සහෝදර සහෝදරියෙක්ට මේ පාඩම ඉතාමත් වටිනවා කියලා මම හිතනවා. මමත් නොදන්න කාරණා ඔබට තියෙනවා නම් ඒවා අනිවාර්යයෙන්ම මටත් කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් ටයිප් කරන්න ඕගොල්ලෝ ටයිප් කරලා කමෙන්ට් කරන්න. ඒතර ඔයාලගේ අදහස් තව මේ ව්‍යවස්ථානුකූලවාදය හා බැඳිච්ච දේවල් වෙන්න පුළුවන්. නැත්නම් ඉස්සරහට අපි කතා කරන්න ඕන සංකල්ප ගැන වෙන්න පුළුවන් මොනවා හරි තියෙනවා නම් අදහස්. ඒවා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගොල්ලෝ ලියලා එවන්න. මේ වීඩියෝ එක ෂෙයා කරන්න ඔයගොල්ලෝගේ සහෝදර සහෝදරින් එක්ක. අපි ඉස්සරහට හොඳ වැඩසටහන් මාලාවක් කරමු. දේශපාලනය, ජාත්‍යන්තර සම්බන්ධතා, ලෝක ඉතිහාසයේ ඉච්ච ලස්සන සිදුවීම් තව රාශියක් අපි ඉස්සරහට මේ විදියට සාකච්ඡාවට අරගෙන යමු. හොඳ පාඩම් ටිකක් අපි කරමු, ඉගෙන ගමු. ඉතින් සහෝදරවරුනි අපි ආයෙත් ඊළඟ වැඩසටහනේදී මේ විදිහටම හම්බ වෙමු. ඔබට ස්තුතියි. සුබ දවසක්.